හැමදාමත් අවුරුදු කාලෙට නෑගම් යනකොට අතින් අතට මාරු වෙන කොකා කෝලා එක්ක තමයි මම මේ පාර අවුරුදු සැමරුවේ. උදේම රසම රස කැවිලි මේසක රස බලලම තමයි අපි කොකා කෝලාත් එක්ක අවුරුදු සමරන්න පටන් ගත්තේ. මේ තමයි දෙරණ කොකා කෝලා රංගිරි දඹුල සූර්ය මංගල්‍යය. ඔයාලා ගොඩක් අය ආදරය කරන ක්‍රියේටර්ස්ලා ගොඩක් එදා කොකා කෝලාත් එක්ක අවුරුදු සමරන්න එකතු වුණා. පුංචි කාලෙට පස්සේ එදා තමයි මම ගෝලි රේස් එකක් ගියේ. ඒකෙන් නම් දිනන්න බැරි වුණා. හැබැයි කොකා කෝලා බොන තරගෙන් දිනලා මට ගිෆ්ට් එකකුත් හම්බුණා. මේ දවස්වල තියෙන රස්නෙත් එක්ක කූල්ම කූල් කොකා කෝලා එකක් බොනවා කියන ඉතින් වෙනම ලෙවල් එකක්. කොකා කෝලාත් එක්ක අවුරුදු සමරන්න අපේ දඹුල්ලේ යාළුවෝ ගොඩාක් ඇවිල්ලා හිටියා. අවුරුද්දේ හැම අතරම කොකා කෝලා කියන්නේ නිකන් නෙවෙයිනේ. මේ තමයි දැක්කමත් හිත පිරෙන කොකා කෝලා අවුරුදු කුමාරියෝ. මේ අවුරුදු උත්සවයට ආපු හැමෝටම සහභාගී වෙන්න පුළුවන් විදියට කොකා කෝලා එකෙන් අවුරුදු ගේම්ස් ගොඩාක් ඕගනයිස් කරලා තිබ්බා. කොට්ට පොර වගේ සෙල්ලම් වලට අමතරව වෝටර් ස්පෝර්ට්ස් උත් ඕගනයිස් කරලා තිබ්බේ කොකා කෝලා එකෙන්. ඔන්න ඔයාලට දැන් ලංකාවේ ඕනම තැනකින් ලේසියෙන්ම කොකා කෝලා හොයාගන්න පුළුවන්. ඒ කියන්නේ මේ අවුරුද්දේ හැම අතටම කොකා කෝලා. අවුරුදු නම් ඉතින් කොකා කෝලා තමයි. එදා ඇවිල්ලා කතා කරපු ඔයාලා හැමෝටම ගොඩක් ස්තුතියි. ඔබ සැමට කෝක් විතරන සුබ අලුත් අවුරුද්දක් වේවා..